සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ අසිරිමත් දෙමගුල සිහි කරමින් අහස්වෙහෙර ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානයේ ගම්පොළ අහස යට ඉදිවන අහස්වෙහෙර මහා සෑ පුදබිමේ ගම්පොළ අති රමණීය කඳු මුදුනක පළමු වරට පවත්වන මහා වෙසක් කලාපය. 2025 වෙසක් මස 10 වන දින සිට 20 වන දින දක්වා පින්කම් රාශියක් පවත්වමින් සිදු කිරීමට සියලු කටයුතු සූදානම් කොට ඇත. මැයි මස 10 වන දින සවස 5ට තායිලන්තයේ සිට වැඩම කරවන ලද අහස්වෙහෙර මහා සෑයේ චූඩාමාණික්‍යය පුදබිමට වැඩම කරවීම සිදු කෙරේ. සෑම දිනකම සවස 6:45ට දර්ශනීය තොරන් රාජයා ප්‍රදර්ශනය කෙරේ. ආරම්භක දින සිට දින 10 මුළුල්ලේම විශේෂ ධර්ම දේශනා පින්කම් මාලාවක් සංවිධානය කොට ඇත. එසේම සවස 6 සිට රාත්‍රී 10 වන තෙක් මහා සෑ රජානන් වහන්සේගේ නිදන් වස්තු තැන්පත් කිරීමට අවස්ථාව සලසා දෙන්නෙමු. එම නිදන් වස්තු විහාරස්ථානයෙන් ඔබට ලබාගත හැක. එසේම බැතිගී සරණි, වෙසක් පහන් කුඩු ආදියෙන් අලංකෘත වන මෙම උතුම් පින්කමේ සංවිධායකත්වය අහස්වෙහෙර ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානාධිපති පූජ්‍ය වෑවල ධම්මරක්ඛිත ස්වාමින් වහන්සේ විසිනි. මේ උතුම් පින්කම් සඳහා සහසම්බන්ධ වී සියැසින් දැක බලා මෙලොව පරලොව දෙලොව දියුණුව පිණිස පින් රැස් කර ගැනීමට ඔබ සැමට බැති සිතින් ආරාධනා කර සිටිමු. තෙරුවන් සරණයි.